right. අද අපි බලමු Samsung A14 5G. 5G phones ලංකාවේ දැන් ටික තියෙනවා. 5G network තාම ප්‍රසිද්ධ නැති වුණාට 5G networks ළඟදිම එනවා. එතකොට ඔය කට්ටිය මේ 5G phone එකක් ගත්තොත් අනිවාර්යෙන් ඉතින් network speed එක fast. ඒ කියන්නේ internet ඉක්මනින් වැඩ කරනවා. ලංකාවේ සාමාන්‍යයෙන් 50000 60000 70000 වට තමයි අඩුම 5G phones පටන් ගන්නෙ. Samsung ළඟ තියෙන 2023 රිලීස් එකක් තමයි A14 5G. බලමු මේකේ කොහොමද විස්තර කියලා. right. මේක unboxing එකක් එහෙම නෙමෙයි. මම මේ තිබ්බ විදිය පෙන්නන්න ඔය කට්ටියට මේවා කරේ. මම ඊටි කෝල එහෙම ගලවලා තියෙන්නේ. බලමු මෙන්න මෙහෙම තමයි box එකේ ආවේ. දැන් charger headset එහෙම ඉන්නේ phones වලට. මේ තියෙන phone එක පොඩ්ඩකට පැත්තකින් තියමු. box එකේ ඇත්තටම box එකේ මොකුත් නැද්ද? බලමු මෙතන තියෙන box එකේ මොකක්ද මොනවද? right. SIM tool එක තියෙනවා. ඊළඟට බලමු cable එක තියෙනවා. මේ cable එක හොඳයි. මොකද මේක type C to C cable එකක් මේ. දෙපැත්තම C to C. මේ විදිය cable එක third party ඔය කට්ටිය ගන්න ගියත් රුපියල් 3000ක් විතර කියනවා හොඳ cable එකක්. ඒ නිසා මේක පරිස්සම් කරගන්න. මේකේ තියෙන ප්‍රශ්නේ තමයි මේක ගහන්න ඔයගලන්ට type C out එකක් තියෙන charger එකක් ඕන වෙනවා. ඒකත් වෙනම ගන්න වෙනවා. මෙන්න phone එක මේ green color එකේ phone එක මං ගාව තියෙන්නේ. triple camera setup එකක් තියෙනවා. මේක 8GB සමාන 6GB 128 version එක. මේකේ 4GB එකකුත් තියෙනවා. බලමු දිගහැරලා. right. මේක පිටිපස්සේ ඇත්තන glass නෙමෙයි නිකන් plastic එකක් නිකන් මෙහෙම ඔයගොල්ලෝ පේනවද දන්නේ නැහැ නිකන් ඉරක් වගේ ඉරි වගේ තියෙන නිකන් texture එකක්. මේකේ spec එක මම කියන්නම්. PLS LCD කියන 90Hz refresh. ඒ කියන්නේ ටිකක් high refresh display එකක් තියෙනවා. Android 13 තියෙනවා. One UI Core 5 කියන එක තියෙනවා. මේකේ දැන් මං ගාව මේ තියෙන Indian version එක. මේකේ වෙන රටවලට යන version එකට වඩා මේ Indian version එකේ තියෙන්නේ අතරම Exynos 1330 කියන 5 nanometer processor එකක්. සමාන chipset එකක්. ඒක ඇත්තටම හොඳයි මේ පිට රටවලට යන Dimensity 700 කියන chip එකට වඩා. මේ ඔක්කොම 5G processors. එතකොට මේක 6GB 128 version එක, මේකේ 4GB version එකකුත් තියෙනවා, 8GB RAM තියෙන version එකකුත් තියෙනවා. මෙතන triple camera setup එකක් තියෙන්නේ 50 megapixel 2 megapixel 2 megapixel. ඒ කියන්නේ 50 megapixel main sensor එක, 2 megapixel macro close up sensor එකක් තියෙනවා. ඊළඟට තියෙනවා portrait වල depth sensor එක. full HD video විතරයි මේක කරන්න පුළුවන්. 13 megapixel තමයි selfie cam එක. side mounted fingerprint එක මෙතන තියෙනවා. focus උනත් දන්නේ. volume rocker එක තියෙනවා. sim ejection sim tray එක තියෙනවා. මේක dual sim දෙකයි memory card එකයි දෙකම දාන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. යටපැත්තේ type C out එක, speaker එක, headphone jack එක තියෙනවා. Apple Pixel මොකක්වත් දැනට නැහැ. Samsung වලත් ගොඩක් ඒවා නැහැ. මේකේ තියෙනවා. බලමු phone එක on කරලා කොහොමද කියලා. මේක ඇත්තට මම කලින් on කරලා බැලුවා. 6.6 inch display එකක් තමයි තියෙන්නේ. Gorilla Glass කියලා හැම කොහෙවත් ලියලා නැහැ. මම මේ ඉන්ටර්නෙට් එකෙන් බලන ගමන් මේ කියන්නේ. ඒක නිසා පොඩ්ඩක් පරිස්සමෙන්. මේක හරිම light weight. එච්චර බර phone එකක් නන් නෙමෙයි. ඔන්න දැන් setup එකට ආවා. මම දැන් setup එක වෙලා යන නිසා නිකන් මෙහෙම skip කරන්නම්. ඔය කට්ටිය setup එකක් එහෙම කරන්න එපා. Wi-Fi on කරලා තමන්ගේ accounts ටික දාලා පිළිවෙලට කරන්න. මම මේ ඔයගොල්ලන්ට පෙන්නන්න නිසා බලනවා. face recognition තියෙනවා, fingerprint තියෙනවා, pattern තියෙනවා, pin තියෙනවා, password.
මේකේ ෆින්ගර්ප්‍රින්ට් එක හොඳ ඇති. පැටර්න් පින් දිනවා ෆේස් රෙකග්නිෂන් නම් Apple වල වගේ සිකියුර් නැහැ. නිසා පරිස්සමෙන් මේ ඔක්කොම දැනට ස්කිප් කරමු. ඔයගොල්ලෝ එහෙම කරන්න එපා. right ඔන්න setup එක ඉවරයි. display එක නම් smooth. මොකද 90 Hz refresh නිසා වලම ගියා. right බොහොම basic. right icons ටික ආවා. load වෙලා තියෙන apps සාමාන්‍යයෙන් first time උනත් සෑහෙන performance තියෙනවා නැද්ද? right play store. හරි බලමු ඉස්සෙල්ලාම Android version එකේම කොහොමද කියලා. A14 5G software version එක බලමු. zoom out කරන්න. හරි right one UI core version කියලා තියෙනවා. මේ core කියලා කියන්නේ මේගොල්ලන්ගේ budget one UI එක. ඒ කියන්නේ S23 එකක් 23 Ultra එකක් ගත්තොත් one UI කියලා තියෙන්නේ. මේ core කියන්නේ පොඩ්ඩක් performance කියන්නේ සමහර features අඩු කරලා තමයි තියෙන්නේ. මේකේ කොහොමත් අර always on display එහෙම නැහැ. මොකද AMOLED screen එකක් නෙමෙයි තියෙන්නේ. Android version 13 තියෙනවා. Samsung ලගේ settings ටික තියෙනවා. දැන් උදාහරණයක් මම ඔයගොල්ලෝ මේ විදිහේ Samsung phone එකක් ගත්තොත් first time මෙන්න මේ advanced features වලට යන්න. ගිහිල්ලා one handed mode में gesture right මේ තියෙන පල්ලෙහාට ස්ක්‍රීන් එක පොඩි වෙනවා. අන්න මේ වගේ මේ ඒක වඩා පුරුදු වෙන්න ඕන. ඊට අමතරව motion and gestures and lift to wake ඒක on කරන්න. ඒ කියන්නේ මෙහෙම ඉස්සුවම iPhone වගේ on වෙන එක. double tap to turn on screen. ඒ කියන්නේ off වෙලා තියෙදි double tap කරාම screen එක on වෙනවා. ඒකේ අනිත් පැත්ත turn off. මොන හරි කියවද්දි sensor එකකින් display එක off වෙන්නේ නැතුව තියෙනවා. phone එක pick up කරද්දි ringtone miss call එකක් තියෙනවා vibrate වෙනවා. call එකක් එද්දි අනිත් පැත්ත හැරුවොත් mute වෙනවා. finger sensor gesture මේකට ගිහලා මේකත් on කරන්න. එතකොට finger sensor එකේ මේ තියෙන මෙහෙම යද්දි notifications වල පල්ලෙහාට ගන්න පුළුවන්. ඒක ටිකක් lazy. side key කියලා තියෙනවා. මම හිතන්නේ මේක off තියදී double tap කරාම camera එක on වෙනවා. dual messenger ඔය කට්ටිය දන්නවා ඇති dual messenger කියන්නේ ඔයාලට Facebook account දෙකක් තියාගන්න පුළුවන්. WhatsApp දෙකක් පුළුවන්. ඒ වගේ support කරන apps මෙතෙන් එනවා. dark mode තියෙනවා. dark mode එක ඔයාලට පුළුවන් set කරන්න. රැයට විතරක් auto on වෙන්නේ නැත්නම් manually තියන්න පුළුවන්. මම dark mode එක දැන් පොඩ්ඩකට off කරනවා මේ camera එක පේන්නේ නැති නිසා. ඊළඟට අන්න මෙන්න මේක තමයි important. motion smoothness display ඇස්සේ motion smoothness ගිහිල්ලා මතක ඇතුව standard නැසුව adaptive දාගන්න. adaptive කියන්නේ 90 Hz පේනවද දන්නේ 60 Hz එපා. මොකද තියෙනවා නම් පාවිච්චි කරන්න ඉවරයිනේ. H panels කියන්නේ මෙතන මෙන්න මේ විදිහට දාගන්න පුළුවන් ඔය කටට නිතර පාවිච්චි කරන apps. මේකක් ඔබන් ගිහිල්ලා මෙහෙම මැදට ගේන්න පුළුවන්. තව app එකක් මේ වගේ apps දෙකක් දාගන්න පුළුවන්. ඒ දෙක මාරු කරන්න පුළුවන්. ඔය වගේ වැඩ ගොඩක් මේ Samsung One UI එකේ පුළුවන්. මේ සමහර ඒවා තාම iPhone එකේ බෑ. Android වල විතරයි පුළුවන්. උදාහරණ YouTube app එක අපිට පුළුවන් මැද මෙන්න මෙහි විදියට බලන්න. මේක YouTube premium feature එකක් ඇත්තට. මේ කියන්නේ YouTube ඔය කට්ටිය premium account එකක් ගත්තොත් විතරයි මෙන්න මෙහෙම පුළුවන්. නමුත් ඇයිලා නැහැ කොහොම හරි Samsung එකේ පුළුවන් ඒක. ඒව පාවිච්චි කරන්න. ඒවා තියෙන්නේ පාවිච්චි කරන්න. ඔය කට්ටියට මෙතන පුළුවන් වෙන apps දාගන්න. calculator නම් මනම් දැන් හිතන්න ඔයා Chrome browse කරගෙන ඉද්දි ඔයාට ඕන වෙනවා calculator එක. එතකොට මෙතනින් ටක් ගාලා calculator එක අරන් මේ calculator එක හිතමුකෝ. මෙන්න මෙහෙම මැදට දාලා ඒ වැඩ ටික එතන කරගන්න පුළුවන්. multitasking පැත්ත ලොකු ෆෝන් එක වගේම පුළුවන්. මේක charging ගත්තොත් 15 watt wired charging තියෙනවා. ඒ කියන්නේ ඉතින් මේක පැය දෙකක්වත් පැයකමාරක් දෙයක් යයි charge වෙන්නේ. ඉතින් 15 watt කියන්නේ ගොඩාක් ලොකු fast එකකුත් නෙමෙයි. display එක ගත්තොත් brightness එක display brightness එක නම් සැලකිය යුතු brightness එකක් තියෙනවා. ඔය කට්ටියට මේ අවුවේදීත් ප්‍රශ්නයක් නැහැ. මේක පෙනේ. මේ දැන් හොඳට මේ ස්මූත් වට වැඩ කරනවා display එක. මේ කේබල් එක තියෙන නිසා ඔයාලට අනිවාර්යයෙන්ම මේ fast charging support කරනවා. මම පෙන්නන්නම්
type C dock එකක් කොහමද කියලා. right මේ තියෙන්නේ 25 watt PD adapter මම හිතන්නේ power delivery වෙන්න ඇති. USB C මේක ඇත්තටම රුපියල් 5000ක් විතර වෙයි. මේ කඩේ නම් 7000 ගණක් තියෙනවා. 5ක් 5000ක් 6000ක් වෙයි ඉතින්. මේ තියෙන්නේ adapter එක. මේක යට පේනවා සාමාන්‍ය අපිට පුරුදු විදියට USB A නෙමෙයි තියෙන්නේ type C port එකක්. ඒතර මෙතන ගැටලුවක් නැහැ. ඔච්චරයි. මේක මතක තියාගන්න ඔය කට්ටිය මේ ෆෝන් එක අරන් ගෙදර යනවා නම් මේකක් නැතිනම් සාමාන්‍යයෙන් type C cable එකක්වත් අරන් යන්න. මොකද නැත්නම් ඔය කට්ටිය ගෙදර ගිහිල්ලා charge කරගන්න බෑ. මොකද මේකේ box එකේ දෙන්නේ C to C cable එකක් නිසා. මේක එක ස්පීකර් එකයි තියෙන්නේ. dual stereo speakers නැහැ. ඒතකොට AMOLED screen එකක් නැති නිසා always on display එක නැහැ. බලමු waterproofing IP rating එකක් නැහැ. IP rating එක නැහැ. fast charging තියෙනවා, wireless charging, reverse wireless charging ඒව නැහැ. FM radio. ඔව් radio එක තියෙනවා. මතක තියාගන්න යාළුවනේ මේ radio එක තියෙනවා කියන්නේ ඔය කට්ටිය ගාව තියෙන Indian version එක. ඒ කියන්නේ බය වෙන්න එපා. ඒකේ තියෙන Exynos 1330 chip එක. ඒ කියන්නේ සැලකිය යුතු speed chip එකක්. මේට වඩා භාගයක් විතර slow අනිත් version එකේ. ඒ නිසා හොඳම වැඩේ මේක ගන්නවා නම් ලේසිම වැඩේ chipset බල දඟලන්න ඕනේ නැහැ. රේඩියෝ තියනවාද බලන්න. ඊට අමතරව මේ SIM tray එකත් මේකේ dual SIM එකයි memory card එකයි තුනම ගහ ගන්න පුළුවන්. US version එකේ hybrid slot එකක් තියෙනවා. ඒ කියන්නේ එක්කෝ එක කට්ටියට SIM එක දානවා, SIM දෙකක් දානවා නම් memory card එක අයින් කරනවා. නැත්නම් SIM එකයි memory card එකයි තමයි දාගන්න පුළුවන්. අපි මේක බලමු ඇත්තටම මේ දෙකක් පුළුවන්ද කියලා. මම SIM tray tool එකක් ගත්තා බලමු. බලමු තියෙනවද කියලා ඇත්තටම කියනවා. ඔව් මේ SIM දෙකයි memory card එකයි තියෙනවා බය නැතුව. කිසි කරදරයක් නැහැ. cam එක නම් මෙතන මට හරි ටෙස්ට් එකක් ඉදකට කරන්න විදියක් නැහැ. අපි නිකන් බලමු සාම්පල් එකක් මොනවා හරි තියලා කැප්චර් කරලා කොහමද කියලා. කලර්ස් නම් ලස්සනට තියෙනවා. ඔව් මේ සැලකිය යුතු ඩීටේල් එකක් තියෙනවා. ප්‍රශ්නයක් නැහැ. මෙතන නම් මම LED light දෙකක් හොඳට දාලානේ තියෙන්නේ. ඒක නිසා එළිය තියෙනවා. කලර්ස් නම් හොඳයි ඇත්තටම. කලර්ස් හොඳයි කියන්නේ කලර්ස් වැඩිත් වගේ ලස්සනට පෙනේ. ඉතින් මොකක් හරි ඉතින් හොඳට පෙනේ. බලමු ටෙක්ස්ට් කොහමද කියලා. අකුරු ටිකක් එහෙම අරන් බලමු. මේකේ මැක්‍රෝ මෝඩ් එකක් තියෙනවා කිව්වා. බලමු මැක්‍රෝ මෝඩ් එක. මේ තියෙන මැක්‍රෝ මෝඩ් එක. බලමු මැක්‍රෝ මෝඩ් එකට ගිහිල්ලා පේනවද කියලා. මේ තියෙන්නේ සැලකිය යුතු බලමු. ඔව් මේ close up mode එක සෑහෙන හොඳයි. තාමත් කරන් බලමු. right මගේ Nissan R35 එක බලමු. GT R එක. ඔව් හොඳට focus වෙනවා close up macro mode එක ඇත්තටම හොඳයි. වරදක් නැහැ. වීඩියෝ ගියොත් ඔය කට්ටියට full HD 30 තියෙනවා. ආයි HD 30 තියෙනවා. ඔච්චරයි. night mode එකක් තියෙනවා. බලමු night mode එක මෙතන නම් එළිය තියෙනවා. පොඩි වෙලාවක් යනවා night mode ගන්න. sharpness එහෙම හොඳට තියෙනවා හැබැයි. මේ ඔක්කොම full review එකකදී මම දෙන්න. මම මේ ගත්ත හැටිය මේ නිකන් hands on review එකක් නෙකේන්නේ. මගේ YouTube account එක, email account එක ඔක්කොම hack කරලා තිබිලා ළඟදී තමයි මම බොහොම අමාරුවෙන් හදාගත්තේ. ඔය කට්ටියගේ support එකක් ඒක නිසා දෙන්න. බොහොම ස්තුතියි. එහෙනම් බැලුවට සුබ දවසක් යාළුවනේ.